මොකක්ද වුනේ පිටට කවුරුර ගියා බ්‍රෝ මම ඒක දැක්ක ඒක මටත් නිකන් ෂොක් එකක් වුණා ඔ මයි ගොඩ් අස්තරින්ද බා බ්‍රෝ දැට්ස් පර්ෆෙක්ට් ෂෝ අපුණේ හොර වැඩක් කරන් හදයි. හොර වැඩක් කියන්නේ මේක සර්ප්‍රයිස් බර්ත්ඩේ පාටියක්. ඔගොල්ලෝ හැමෝම ආදිනේ කියන්නේ මුතුලෙන්ද නිතනංගේ. අද බර්ත්ඩේ එක තමයි අද අපි ඩිබේට් කරන් හදන්නේ. ඉතින් අපි බලමු යකෝම සර්ප්‍රයිස් වෙන්නේ කියලා. ඔයා අනිවාර්යෙන්ම ඇස් දෙක පියා ගන්න. ඔයා කියන දේ තමයි. ඇස් දෙක පියා ගන්න. ඔබ වහන්න දැන්. වහන්න. ඇස් දෙක පියාගෙන ඔයා හිතින්ම වහගෙන ගිනි කන්දක් වගේ දෙයක්. ගිනි කන්දක් වගේ. ඔයා රිලැක්ස් එකේ ඉන්න. ඒක රිලැක්ස් එකේ. ඔයා ඔයා හරි. ඔයා ගිනි කන්දක් මවා ගන්න. හරි. ගිනි කන්දක් මවාගෙන ඒ ගිනි කන්දේ ගින්දර ලාව පිට වෙනවා. හරි හිත සංසුන් කරන්න. ඔයාට ඕන තරම් වෙලාවක් දෙන්නම් ඒක මවා ගන්න. හරිද? ලා පිට වෙනවා. පේනවද? දැන්නවද? ඔව්. හරිද? ඔයාට ශරීරේ දැනෙන දේවල් විතරක් ඔය හිතේ තියාගන්න කියන්න යන්න එපා. හරිද? මම ඔයාම ඕනේ කරන්න හදන. හරිද? වර මොකක් හරි දුණා? මොකක්ද රස දරින්න නැතුව කියන්නේ? මොකක්ද දුණා? දැනුණාද කියලා දාන්න. ඔව්. ඔව් යා නහයින් නහය ගාවින් වැදුණා මොකක් හරි. නහය ගාවි? ඔව් මේ ගිනිනේකොට. අර අයිස් ගිනි කන්ද? අයිස් වෙනවා. හරිද? හිතින්ම අවගෙනම ටයිම් එක දෙන්න. හරිද? ගිනි කන්ද අයිස් වෙනවා. කොච්චරද දෙන්න තව ඕන තරම් වෙලාවක් දෙන්න. හරි අයිස් වෙනවා. සීතලක් දැන්නකට අර සීතල හුලඟ අනම්මලන් ඔක්කොම දේවල් දැන්නවා. හරිද? දැන් පේනවද ඒ දේ? ඒ කියන්නේ ඇස්තල පේනවා හරිද? මම අත ඉලක්කම් වලින් ඉලක්කම් පෙන්වනවා හිතලා කියන්නේ මම කීයද පෙන්වන්නේ කියලා. හිතලා කියන්නේ මේක හරියන්න ඕන 100%ක්. වැඩදෝ බලමු මොකද කියන්නේ. කීයද මම පෙන්වන්නේ? 6. අතේ ඇඟිලි වලින්? ආ එක අතකද? 1යි 5යි අතර ඉලක්කම් පෙන්වන්න. 4. මොකක්ද වුනේ? පිටට කවුරුර ගියාวะ? Oh my god. අස්තරින්නපා. මෙතනින් එහාට ඔයගේ අය අලු විශ්වාස කරනවා මෙතනින් කැමරා තියෙන ඕන තරම් හරි ඔව් හරි ඇස් දෙක හරි ඔක තාත්තා ඉදේ බා මේල මේට ගැහුවේ ඔයට නෑ මට කන්නේ මොකද හරි अरे वीडियो का पेन ओया देखा स्कूल ने काल वाल खाटी है मामा करने का ओया करना हे मैं दिया गोडा के लाड़े वेला तू ओया ओया कॉपी करने के ඔයා දැන් මෙතනින් එහාට මෙහෙමයි. ආ හරිද? ඔබා මෙයා කොපි කරලා දින කට්ටියද? මෙතනින් එහාට මෙයා මාව කොපි කරනවා. හරිද? හැබැයි ඔයාලා මෙයාට උදව් කරන්න බෑ. මම ඒක මම ඔයගලන් ගැන විශ්වාසයෙන් කියන්නේ. හරිද? අපි දෙන්න කොප්පේ. දැන් ඔයා කොප්පේ මෙහෙම මේ වගේ ඇස්මට්ට මේ තියාගෙන මෙහෙම කොප්පේ. මෙන්න මෙහෙම. මෙව තදින් තදින් මෙහෙම අල්ලගෙන. හරිද? මම මෙහෙම තියාගෙන. හරිද? එතකොට ඒකද හරිද? පොඩයි නේද? මම මෙයාට වතුර දානවා. හරිද? මමත් වතුර දාගන්න. හරිද?
ඊළඟට අපි දෙන්න මේක ඔලුවේ තියාගන්න තියා මං කියන එකේ ඉතින් එතකොට ඔයා මං කොපි කරන එකනේ කරන්නේ නෑ මම කරන එක කරන්න ඕන ඉතින් ඒක කරනවා නේද එතකොට ඔයා කියන්නේ නෑ නෑ මම අදට විතරයි කරන්නේ මේ බලාගෙන හරි හරි මේ දැන් මම එයාගේ කෝප්පේ වතු තියා මගේ කෝප්පේ තියා අපි දෙන්න S2 පියාගෙන හරිද පොද බලන් ඉන්න S2 පියාගෙන වට දෙකක් මෙහෙම කරගෙනව තමන්ගේ වටේ හරි වට දෙකක් හරි එකයි S2 පියාගෙන එකයි දෙකයි තුන S2 පියාගෙන හරි වට දෙකක් කරගෙන මේක මෙත පැක් දෙයක් තියෙනවා හරි තිල් පාට රතු පාට මම මෙතින් තව එක පස්සේ කෙනෙක් ගන්නවා දැන් ඔයාලට කැමති පැක් එකක් කියන්න මෙතින් ඔයා කැමති මම එක ගන්න හදන බ්ලු බ්ලු එක බ්ලු එක මම ගන්න වෙන ඈ රෙඩ් එක වාතිය ගන්න හරිද මම කැමති එක ගන්නවා කියලා ඔයාලට කලින් කිව්වා හරි මෙතන කවුරුත් ඉස්සස ගන්න එපා කිව්වා හරිද ඔයා මෙතනින් කවුරු ගර්ල් කෙනෙක් වහන්න කැමති කෙනෙක් කැමති කෙනෙක් කිය චානු පොඩි ක්ලැප් එකක් දෙන්න ඇයි ආපි කට්ටිය යනන්නේ ආමදි යෝග එනේ දැන් මතකත් නැහැ චානු ඔව් චානු ඉන්නවා හරිද දැන් මට කැමති කෙනෙක් උන් මං ගන්න ආ කමන්න නේද මට ඕන කාඩ් එක නෑ මේක කාඩ් ඔක්කොම තිබ්බනේ ඔක අරගෙන බලන්න පැක් එක නෑ නෑ තියෙනවා හරි හරි එක කාඩ් එකක් මෙයාගේ අත උඩින් තිබ්බ අනිත් කාඩ් එක මේක උඩින් තිබ්බ හරි ඔය කියන දේ තමයි හරි හරි මම බලන්න තියන්න අනිත් පැත්තේ පේන්නේ නැති වෙන්න තියන්න හරි පේන්නේ ආ එකයි ඔව් එන්න තියෙන මෙහෙම තියාගන්න හරි දෙකයි දැන් මේ කාඩ් දෙක මම මොකද්ද කියලා මතක තියාගන්න ඕනේ මේ කට්ටිය පෙන්වන්න බෑ හරි ආ මම මතක තියාගන්න හරි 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 පෙන්වන්න එපා මම පෙන්වන්න මම බලන්නේ හරි ඕකේ ෆයින් අපි දෙන්න කාඩක් පෙන්වන්නේ නැතුව මේ වැඩේ කරමු ඈ හා කමක් නැහැ ඔය අත් දෙක දික් කරන්න මට උදව් කරන්න ඈ හරි අවුරු තමයි ගණන් ගන්න ඕනේ නෑ දැන් අවුල්නේ නේ අපි දැන් එකතු වෙලා මේ වැඩේ කරන්න ඕන හරි හරි කොහොමද දැක්කේ නැහැ ඒක හා හරි දැන් මෙහෙමයි ඔයා වගේ ටීම් එක හරි මම මගේ ටීම් එකත් හරි ඔයා මම කලින් එද්දිම ඔයාගේ හිට කෙවුවා කිව්වොත් ඔයා පිළිගනවද නැද්ද හරිද මොකද දන්නා bro මම ඒක දැක්ක ඒක මටත් නිකන් ෂොක් එකක් හරි මතක තියාගන්න මෙයා එද්දි මම ගොඩක් කළා මෙයා දිහා බලන් හිටියා ඔයගොල්ලන් දැක්කේ නැතුව මම මෙයා කතා කරන විදිය උඩ ඉඳන් ගොඩක් හැමෝම දිහා බලන් හිටියා මොකද මම මැජික් ටීෂන් කෙක් කිව්වද මට ඒ දේ කරන්න එනවා ඉතින් මෙයා ගන්න කාඩ් එක මම කලින් දරන් හිටියා කියලා පෙන්වන්න හදන්නේ මෙයා දන්නවා දැන් මොකද්ද කිය ඕම් බලන් ඉන්න හරි යරනේ ආ ක්ලැප් එකක් නැහැ මට හරි මසාලිය බ්‍රෝ දැට්ස් පර්ෆෙක්ට් ෂෝ මමගේ ලකි නම්බර් එක මම දන්නවා
ඔගලන් ඉන්නවනම් බලන්න වීරෝ මැජිෂියන් අයියා වගේම මාත් channel එකක් කරනවා හැබැයි මේ මම මැජි මම මෙයා අල්ල මෙයා හොයාගෙන මෙයාගේ නම්බර් එක හොයාගෙන මෙයා අල්ල ගන්න බැරුව හිටියේ මට ඇත්තම කියනවා මේක ඔයාලට full try thank you මට මෙයා අල්ල ගන්න හම්බ වෙච්ච එක ගැන මොකද මම මෙයාව ටාගට් කරගෙන මිට YouTube channel කරන කට්ටිය සාමාන්‍ය YouTubers ලා හොයනවා ඒ කියන්නේ මම YouTubers ලට artists ලට කරන එක්කෙනෙක් ඉතින් ඔය දෙන්න ඔහොම සිරි සම්බෝධ කරගෙන දැන් වැඩි වෙනවා කැමරා කරේ විතරයි හරි हाय हम ओटम सुबह उत्तर दिशा वीरो मेजिशियन हिटपोल हेमोटम सुभम सुबह उत्तर वीरो मेजिशियन प्रार्थना करना थिंग हेमदाम वगे अलुत वीडियो करांगीन अदत् मम हित विनास्म विनास्म अद्धकी मग दें थिंग इकतना पिता वीरो मेजिशियन